හරි ගයිස්, සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට චොකෝ FF. අද මං ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ කොහොමද හෙඩ්ෂොට් ගහන්නේ කියලා. මුලින්ම ඔයාලා මේ විදිහට සෙන්සිටිව් වලට ගිහිල්ලා ඔයාලට වදින ගානට හදා ගන්න ඕන රෙඩ් ඩොට් එක අඩු වැඩි කරලා. ඒ විදිහට හදාගෙන අනිත් ඒවා 200ට දාගත්ත මට අවුලක් නෑ ඒ 200ට දාගත්තට. ඊළඟට ඩිස්ප්ලේ සෙටින් ඔක්කොම හරියට හදා ගන්න ඕනේ. ඊට පස්සේ කන්ට්‍රෝල් වලට ගිහිල්ලා ක්වික් වෙපන් ස්විච් එකයි ක්වික් රීලෝඩ් බටන් එකයි රීලෝඩ් ප්‍රොග්‍රෙෂන්ස් ක්‍රොස්හෙයාර් කියන ඒවා ස්විච් ඔක්කොම ඔන් කරගන්න ඕනේ. එතකොට ඔයාලට පුළුවන් ඒ සෙටින් ඔක්කොම හදලා මං ඔයාලට කියන්නම් වීඩියෝ එකේ කොහොමද හෙඩ්ෂොට් ගහන ටික මං ඊළඟට පෙන්නන්නම් ඔයාලට කොහොමද කියලා. හරි, දැන් මේ විදිහට ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට ඇවිල්ලා ඔයාලට හරියටම ඒම් එක මෙහෙම එනමියාගේ යටින් තියාගන්න. ඔව් දැන් ළඟ ළඟ ගහද්දි යටින් තියාගන්න. මම ගහන්නේ නෑ. යටින් තියාගත්තට පස්සේ අන්න එහෙම අර ඒ විදිහට ළඟ හෙඩ්ෂොට් එක වදිනවා. දුර හෙඩ්ෂොට් ගහන්න ඕන නෑ එනිමියාගේ ඇඟට තියලා ගැහුවා හැකි ඔයාට හෙඩ්ෂොට් එක ඒක ලස්සනට වදිනවා. අන්න ඔන්න ඔය විදිහට එහෙම හෙඩ්ෂොට් එක ගැහුවා එක මං ඒක ඔළුවට එල්ලිලා ගැහුවේ. හරි. ඔය විදිහට තමයි හෙඩ්ෂොට් ගහන්නේ. මටත් වැඩිය බෑ. ඔය දන්නේ නැති අයට මං කියලා දුන්නේ හෙඩ්ෂොට් ගහන හැටි. හරි, එහෙනම් අදට ගිහින් එන්න. සුබ දවසක්.